Hi guys, අද වීඩියෝ එකෙන් ගෙනත් තියෙන්නේ සුපිරිම power bank එකක් ගැන. Hi guys, අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ SL Pro Technology YouTube channel එකෙන් ගෙන තවත් අලුත් සුපිරිම වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සුපිරි මෙන්න මේ තියෙන power bank එක ගැන. ඉතින් ඔයාගේ ෆෝන් එකේ ඉක්මනින් බැටරි බහිනවද? ඒ වගේම කොච්චර බැටරිය මාරු කරත් charge එක හිටින්නේ නැද්ද? ඉතින් මේ කරදර වලට solution එකක් තමයි power bank එක. ඉතින් මේ ෆෝටබල් power bank එකක් කියන්නේ අපිට ඕනෑම තැනකට ගෙනියන්න පුළුවන් ඕනෑම ෆෝන් එක charge කරගන්න පුළුවන් power bank එක. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් guys power bank එකක් කියන්නේ අපිට ඕනෑම වෙලාවක ඕනෑම තැනකදී අපේ ස්මාර්ට් ෆෝන් එක එහෙම නැත්නම් ඔයාගේ ජංගම දුරකථනය ඕනෑම වෙලාවක charge කරගන්න හැකියාව තියෙන උපාංගය තමයි මේ power bank එක කියන්නේ. ඉතින් මෙන්න මේ තියෙන power bank එක තමා අද මේ වීඩියෝගෙන් අන්බොක්සිං කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ power bank එක ගත්තොත් අපිට මේ විදිහට power bank එක බලා ගන්න පුළුවන්. මේක මිලි ඇම්පියර් 10000 4-in-1 power bank කියලා මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් guys මේකේ box එක දිහා බලුවොත් එහෙම අපිට උඩේම බලා ගන්න පුළුවන් ASPR කියලා ගහලා තියෙනවා. ඒ වගේම මිලි ඇම්පියර් 10000 කියලා තියෙනවා. ඒ වගේම 4-in-1 power bank කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ 4-in-1 කියන්නේ කේබල් 4ක් තියෙනවා. ඒක තමයි මේකට 4-in-1 කියන්නේ. output 4ක් සහ input 2ක් තියෙනවා. ඉතින් මේකේ මොඩල් එක වෙන්නේ A300 කියන මොඩල් එක තමයි මේකේ මොඩල් එක වෙන්නේ. ඒ වගේම මේකේ කලර් එක වෙන්නේ black කලර් එක. ඉතින් මේකේ ඉස්සරහා පැත්තේ නම් මේ විදිහට තමයි සඳහන් කරලා දෙන්නේ. ඊළඟට අපි මේකේ සයිඩ් එක බැලුවොත් එහෙම බ්‍රෑන්ඩ් එක සඳහන් කරලා තියෙනවා ASPRO කියලා. ඒ වගේම අපිට මේකේ පිටිපස්ස බැලුවොත් එහෙම මේකේ පිච් එකක් එක්කම මේකේ කේබල් ටික නම් කරලා තියෙනවා. ඉතින් USB cable input, micro cable output එක තියෙනවා, type C cable එක තියෙනවා, lightning cable එක තියෙනවා. ඒ වගේම type C input එකකුත් තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේකේ box එක නම් සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි අපිට මේකේ box එක බලව ගන්න තියෙන්නේ. ඉතින් මෙතන pitch එකකුත් තියෙනවා. හරි දැන් මේක අපි unbox කරලා බලමු. ඉතින් අපිට power bank එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහට පැක් කරලා තමයි power bank එක එන්නේ. ඉතින් අපි මේ power bank එක ගත්තා. ඉතින් මේ විදිහට power bank එක අතර ගන්න පුළුවන්. හොඳට අතට grip වෙන විදිහට මේක හදලා තියෙනවා. ඉතින් ඉස්සරහින් අපිට මේ විදිහට 4-in-1 power bank කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මිලි ඇම්පියර් ගානත් මේකේ බ්‍රෑන්ඩ් එක සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක සයිඩ් එක බැලුවොත් එහෙම USB port එකක් තියෙනවා. ඒ වගේම මේකේ පිටිපස්සේ තමයි අපිට මේ විදිහට කේබල් ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම මේ පැත්තේ අපිට type C port එකක් තියෙනවා. ඒ වගේම මෙතනින් බටන් එකක් තියෙනවා. ඉතින් මේ බටන් එක ඔබවහම අපිට මේ විදිහට ඔන් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඩිස්ප්ලේ එකේ දැනට කොච්චර ප්‍රමාණයක් charge වෙලා තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේක කේබල් ටික මේ විදිහට ගලව ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට කේබල් 4ක් මේකේ දීලා තියෙනවා. ඉතින් මේ විදිහට අපිට ඕනම කේබල් එකක් භාවිත කරලා අපේ තියෙන ස්මාර්ට් ෆෝන් එක
චාර්ජ් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන තියෙන්නේ ලයිට්නිං කේබල් එක, ඒවගේම Type-C කේබල් එක, මයික්‍රෝ USB කේබල් එක, ඒ වගේම USB ඉන්පුට් කේබල් එකත් මෙතන තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට මෙතෙන්ට USB පෝට් එකට කේබල්ලයක් කනෙට් කරලා ඩේටා කේබල්ලයක් කනෙට් කරලා අපිට ෆෝන් එක චාර්ජ් කිරීම හැකියාව තියෙනවා. ඒ වගේම එතනිනුත් අපිට Type-C පෝට් එකෙන් මේ පවර් බැංක් එක චාර්ජ් කිරීම හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපිට මේ පවර් බැංක් එක තියෙන්නේ. හරි එහෙනම් guys අපි මේ පවර් බැංක් එකට ෆෝන් එකක් කනෙක්ට් කරලා බලමු. ඉතින් අපේ මගේ දැන් ෆෝන් එකේ බැටරි හොඳටම ලෝ වෙලා තියෙන්නේ. ඉතින් අපි මේක charge කරගමු. ඉතින් මේකේ තියෙන්නේ Type-C port එකක්. ඉතින් මේකෙන් අපි Type-C cable එක අරගෙන අපේ ෆෝන් එකට ඉතින් මේ විදිහට කනෙක්ට් කරගමු. ඉතින් ඔයාලට පේනවා ඇති මේ විදිහට charge වෙන ෆෝන් එක. ඒ වගේම පවර් බැංක් එකෙත් මේ විදිහට පෙන්නනවා. ඒකේ තියෙන charge ප්‍රමාණය, charge වෙලා තියෙන ප්‍රමාණය. ඉතින් මේ විදිහට අපිට ඕන ෆෝන් එක charge කරගන්න පුළුවන් සුපිරිම පවර් බැංක් එකක් විදිහට අපිට මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ පවර් බැංක් එක අදහසක් එන්නති කියලා හිතනවා. ඉතින් මේ විදිහට අපිට ඕනම තැනක ගෙනියන්න පුළුවන් සුපිරිම පවර් බැංක් එකක් තමයි මේ පවර් බැංක් එක. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට හොඳයි කියලා හිතනවා නම් අමතක නොකර like එකක් දාන්න. ඒ වගේම පහළ තියෙන subscribe button එක click කරලා bell icon එක all දාගත්තොත් අපි දාන අලුත්ම වීඩියෝස් ඔයාලට බලා ගන්න පුළුවන්. අදට ගිහිල්ලා එන්න තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.